පියතුමා ලොකු වැඩක් කරන දිහා හිච්ච හරිම පාළුවෙන් කම්මැලි කමෙන් බලන් ඉන්නවා. බැරිම තැන හිච්ච ගිහින් මෙහෙම අහනවා. පියතුමනි ලොකු වැඩක්ද? මොකක්ද? අලුත් ගෙයක් ඩිසයින් කරනවා. ඒ ගෙදරට නම් මේ වගේ කාමරයක් දාන්න එපා. අයියත් ගෙදර නැතුව පාළු ඇතිනේ. තාත්තා නම් ලොකු වැඩක් කමක් නෑ. ආයෙ මං මොන වැඩේ කරත් ඔයා වෙනුවෙනුත් වෙලාවක් වෙන් කරනවා. හොඳ? නෑ එහෙම ඕන නෑ. ඈ? අලුත් ගෙවල් වලට ටිකක් ලොකු කාමර දාන්න. මේ කාමර හින පොඩි අප්පා. ඒ ගමන මොකාද? මේ සානක මහත්තයලාගේ ගෙදරද? ආ කොහොමෙයි? මට කරදරයක් වුණා කිව්වට බලලා යන්න දාවේ. නෑ එහෙම කැහිල්ලක් නන් නෑ. පණිවිඩයක් කියලා යන්න ආවේ. ආ. පියතුමා කිච වුණා. රුවන් දර්ශන සර්ගේ කම්බයින් මැත්ස් රිවිෂන් ක්ලාස් එක දෙසැම්බර් මුල සතියේ පටන් ගන්නවා කියලා ලොකු පුතාට කියන්න. මාස අටෙන් සම්පූර්ණ සිලබස් එක මුල ඉඳන් කවර් කරනවලු. ලොකු එකාව ඒකට යවන්න. ආ කොහොම ඉතින් ගේ හොයාගත්තේ? මේ සුවඳින්ද? අයියෝ නෑ මහත්තයා. මැත්ස් නහුතට කෙලවන් ඉන්න මෝඩ කොල්ලගේ ගෙදර මොකද්ද ඇහුවම ත්‍රීවිල් පාක් එකේ හැමෝම දන්නවා. ආ. කවුද පියතුමනි ඒ? නමක් ගමක් දන්නේ නෑ. හැබැයි මනුස්සයෙක්. ඉතින් නමක් ගමක් දන්නේ නැති උන්ගෙන් පන්ති ගැන අහන්නේ මොකටද? ඈ? උඹට ඒ පණ්ඩිතකම වැඩක් නෑනේ. ඌ කවුද කියලා මන් දන්නේ නැතුණාට රුවන් සර් හොඳයි කියලා මන් දන්නවා. උඹ බලයන් ගේ ඇතුළට. කාකෂෝ කාකෂෝ. එපා එලවන්න. උන් දැන් ඔය ශාස්ත්‍රයක් කියන්නේ. ශාස්ත්‍රයක්? ඇඹුල් ගහක ඉඳන් අමුත්තෙක් අඬන්නේ ගෙදරට කාක්කෙක් එනකොට. අමුත්තා කෙලිය නේද